Morning guys, ඔන්න අපි පොරොන්දු වුණා වගේ අද ව්ලොග් එක සිංහලෙන් කරන්න හිතුවා. ලන්ඩන් මේ දවස්වල ලොක්ඩවුන් කරලා තියෙන්නේ. ඉතින් අද මගේ ඩේ ඔෆ් එක. ඒක නිසා අපි හිතුවා ගෙදරට වෙලා ඉන්න බැරි නිසා ලස්සන තැනකට යනවා කියලා. අපි යන්නේ Northolt Hills. හරිම ලස්සන තැනක් කියලා තමයි හැමෝම කියන්නේ. This is my first time going. ඉතින් එන්න අපිත් එක්ක ගිහිල්ලා බලමු මොකද්ද මේ තැන කියලා. ඔන්න අපි දැන් Northolt Hills වලට ආවා. මේකේ කඳු හතරක් තියෙනවා. මේ ආටිෆිෂල් කඳු නැත්තම් මෑන් මේඩ් කඳු 2008 දී තමයි ඕපන් කරලා තියෙන්නේ. අපි දැන් කඳු උඩට නගින ගමන් ඉන්නේ. මාර මහන්සි already. ඒ වුණාට මෙතන මාරම ලස්සනයි. The view is absolutely stunning. මේ දවස් ටිකේ හොඳටම සීතල වෙලා තිබ්බේ. අද ඔන්න ටිකක් අවුව ඇවිල්ලා. ඉතින් ඒක නිසා අපි හිතුවා ඔයගොල්ලන්ව එක්කන් එන්න. මේ ලස්සන තැනට it's really nice. මිනිස්සු ගොඩක් පිරිලා අද. මේ ලොක්ඩවුන් කියලා නම් පේන එකක් නෙවෙයි. හැමෝම එළියට නෑ වගේ ඔව්. Hello. You're supposed to see the gherkin from here, but I can't see the gherkin. මේක තමයි view එක උඩින් ඉඳන් බලද්දි. ඉතින්, මෙතන වෙම්බ්ලි ස්ටේඩියම් එක තියෙනවා මෙන්න මෙතන. ඊට පස්සේ අර අතන අර ඈත පේන්නේ ලස්සන සුදු පාටට වෙම්බ්ලි ස්ටේඩියම් එක. ඒක හරියට කැමරා එකෙන් පේනවද දන්නේ නැහැ. ඒ වගේ හැම එකක්ම මෙතන ඇලඩින් ටවර් එක. මේ තියෙන ඇලඩින් ටවර් එක මෙතන කොළ පාට අර රූෆ් එකක් තියෙන එක ඇලඩින් ටවර් එක. අපි මේ ඉන්න තැනට කියන්නේ Northolt Hills කියලා. නැත්තම් Northala Fields. Northala Fields හදලා තියෙන්නේ ඉස්සර කාලේ වෙම්බ්ලි පාක් ඩිමොලිෂ් කරපුවාම ඒකේ ගඩොලුයි, කොන්ක්‍රීටුයි ඒවා ඔක්කොම අරගෙන ඇවිල්ලා තමයි මේ Northolt Hills හදලා තියෙන්නේ. මෙතන හිල්ස් හතරක් තියෙනවා. ඉතින් මිනිස්සු ගොඩාක් වෙලාවට එනවා මෙතන රිලැක්ස් කරන්න, පික්නික්ස් වලට, ජොගින් කරන්න, එක්සර්සයිස් කරන්න. මේක මාරම ලස්සන තැනක්, මාරම රිලැක්සිං වෙන තැනක්. ඉතින් ඔයගොල්ලන්ට ලේසියෙන්ම එන්න පුළුවන් ලන්ඩන් ආවොත් ඔයගොල්ලෝ. මේක තියෙන්නේ exactly opposite the Northolt station. අපි යනවා දැන් කොෆි එකක් බොන්න. චුට්ටක් සීතලක් ආවා. අද අපි දවසම හොඳටම එන්ජොයි කරා. හිල්ස් හතරටම නැග්ගා. හරිම ලස්සනයි. ඒක නිසා අපි රෙකමන්ඩ් කරන හැමෝටම මෙතනට එන්න කියලා. මං හිතනවා මීට වඩා ගොඩක්ම ලස්සනයි කියලා රෑට ආවනම්. මොකද එතකොට ලයිට්ස් දාලා, ඈත සෙන්ට්‍රල් ලන්ඩන් පේනවා. එහෙනම් හරිම ලස්සනයි, හරිම ලස්සන ඇති එතකොට. Thank you so much for watching the video guys. අපි හිතනවා ඔයගොල්ලන් හොඳට enjoy කරා කියලා මේ වීඩියෝ එක. ආයෙත් වීඩියෝ එකක් අරගෙන අපි ඉක්මනට වෙනවා ඔයගොල්ලන්ව හම්බ වෙන්න. Subscribe, share and comment and like. Bye. And apparently it's man-made kandulu. කඳුළු, කඳුළු, කඳුළු. කඳුළු. Jogging කරන්න, exercise කරාම ලේ Well done. කියවගෙන යන චුට්ටක් නෙමෙයිට. Thank you so much for watching the video guys. Thank you so much for watching the video guys. ආයෙත් අපි එනවා. Subscribe, share and comment and like. Bye. Is it better?